අයිබෝවන් එසෙන්ෂල් ෆාමකොලොජි ආයතනයේ බහුවර්ණ විවරණ වීඩියෝ පාඩම් මාලාව සමගින් එකතු වී සිටින ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මේකේ අහලා තින්නේ හොඳයි අපි ඊළඟ ප්‍රශ්න දිහාට යමු. මේකේ අහලා තින්නේ විටමින්ස් ගැන. මේකේදී අහලා තියෙනවා vitamin A is fat soluble. vitamin A කියන්නේ fat soluble vitamin එකක්ද කියලා තමයි මේකේ අහලා තියෙන්නේ. එතකොට අපි බලමු fat soluble vitamin අපිට තියෙන්නේ vitamin D, vitamin E, vitamin K, vitamin A කියන හතර විතරයි. අපි මේකට කියනවා ඩෙකා කියලා. මතක තියාගන්න පුළුවන් ඩෙකා කියලා. vitamin D, vitamin E, vitamin K, vitamin A කියන vitamins වර්ග හතර විතරයි fat soluble vitamin වෙන්නේ. එහෙනම් පැහැදිලි vitamin is fat soluble. නෑ එතනින්ම අපිට උත්තරේ එනවා. ඒ කියන්නේ fat soluble උත්තරයක් එක true කියලා. අපි පොඩ්ඩක් මේක විග්‍රහ කරලා බැලුවොත් මේ vitamin D, E, K, A කියන ඒවා මේවා oily soluble. ඒ කියන්නේ fat soluble. oil වල තමයි. එහෙම නැත්නම් fat වල තමයි මේක දිය වෙන්නේ. එහෙනම් මේක water soluble නැහැ. water soluble නැහැ. water soluble නැහැ කියලා කියන්නේ මෙයා kidney වලින් filter වෙලා එළියට යන්නේ නැහැ. ඒ නිසා kidney වලින් filter වෙලා එළියට යන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්න පුළුවන්? මේගොල්ලෝ පහසුවෙන් toxicity වෙන්න පුළුවන්. මොනවාද? toxicity වෙන්න පුළුවන්. ඇයි මෙයාලා පහසුවෙන් eliminate වෙන්නේ නැහැ body එකෙන්. ඒ නිසා මෙයාලා ඇඟ ඇතුලේ රැඳිලා තියෙනවා. ඒ නිසා අපිට කියන්න පුළුවන් මෙයාලා අනිත් ඒවාටත් වඩා පහසුවෙන් toxicity වෙන්න පුළුවන් කියලා. එතකොට ඊට අමතරව අපි කල්පනා කරොත් මේ vitamin A කියන vitamin එක නැති වුණොත් අපේ ඇඟේ vitamin A කියන එක deficiency එකක් වුණොත් අඩු වුණොත් අපිට night blindness ඒ කියන්නේ රාත්‍රී අන්ධතාවය කියන රෝගී තත්ත්වයට ගොදුරු වෙන්න පුළුවන්. ඊට අමතරව vitamin A අඩු වුණොත් අපේ bone density එක low වෙනවා. පොඩි ළමයි කෙනා මේගොල්ලන්ට rickets කියන රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. rickets කියලා කියන්නේ bone soft වීම සහ ඒ bones bend වීම. ඒ bone soft වෙලා bone bend වෙනවට අපි කියනවා rickets කියලා. එහෙනම් මේ vitamin D කියන විටමිනේ ඌනතාවයකට vitamin ඌනතාවයක ලකුණාම අපේ bone density එක low වෙනවා. ඊට අමතරව මෙන්න මේ vitamin E කියන විටමිනේ muscle weakness vitamin E කියන එක අඩු වුණොත් muscle weakness සහ neurologic defects කියන රෝගී තත්ත්වයන්ට ගොදුරු වෙන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ vitamin K කියන එක අපි කවුරුත් දන්නා vitamin K අඩු වුණාම coagulation problem ඇති වෙලා bleeding risk එකකට ලක් වෙන්න පුළුවන්. bleeding risk එකක් ඇති වෙන්න පුළුවන් මේ vitamin K කියන විටමිනය ඇඟේ අඩු වුණා. හොඳයි අපි අපේ ඊළඟ ප්‍රශ්න දිහාට යමු. ඒකේ තියෙන්නේ vitamin K deficiency causes osteomalacia කියලා තමයි මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ. එතකොට අපි මෙතන vitamin K ගැන කතා කරොත් මේ vitamin K deficiency එකක් වුණාම අපි කලින් කතා කරා ඉස්සෙල්ලා මම කියලා දුන්නා coagulation problem ඇති වෙනවා. එහෙම නැත්නම් bleeding risk එකක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම osteoporosis රෝග තත්ත්ව ඇති වෙන්න පුළුවන්. cancer කියන රෝගී තත්ත්ව ඇති වෙන්න පුළුවන්. aortic calcification ඇති වෙන්නත් පුළුවන්. මේ ප්‍රධාන වශයෙන්ම aortic calcification ඇති වෙන්නේ kidney සහ blood vessel වල. kidney සහ blood vessel වල තියෙන aortic calcification aortic වල තියෙන calcification එක තමයි සිදු වෙන්නේ vitamin K අඩු වුණාට පස්සේ. දැන් එතකොට පැහැදිලි vitamin K deficiency causes වෙන්නේ නැහැ osteomalacia වලට. ඒක හේතු වෙන්නේ osteoporosis වලට. osteomalacia වලට හේතුවක් වෙන්නේ. ඒ නිසා ඒක false කියලා පැහැදිලි. osteomalacia වලට හේතු වෙන්නේ vitamin D. vitamin D deficiency තමයි ඒකට හේතු වෙන්නේ. එතකොට අපි පොඩ්ඩක් vitamin K ගැන කතා කරොත් vitamin K කියන එකේනා ඇඟ ඇතුලේ vitamin K විදියට තිබුණාම වැඩ කරන්නේ නැහැ. එයා active form එකක් බවට පත් වෙනවා. vitamin K වල active form එක බවට. එහෙම vitamin K වල active form එකට බවට පත් වෙන්න හේතුවක් වෙන්නේ මෙන්න මේ vitamin K epoxide reductase කියන enzyme. ඒ කියන්නේ vitamin K epoxide reductase කියන enzyme මගින් liver එක තුලදී ඒකේ active form එක බවට පත් කරනවා. මෙන්න මේ කියන active form එක තමයි වැදගත් වෙන්නේ coagulation mechanism එකේදී සියලුම clotting factors අපි කතා කරනවා clotting factors 1, clotting factors 2, clotting factors 3 ඒ ආදී වශයෙන් සියලුම clotting factors carboxylated කරන්න මෙන්න මේ කතා කරන active form vitamin K ගේ active form එක තමයි වැදගත් කාර්යභාරයක් ඉටු කරන්නේ. එතකොට මේ vitamin K අර කතා කරපු coagulation සියලුම coagulation system එකේ තියෙන සියලුම factors ටික carboxylated කරනවා. මතක තියාගන්න coagulation defect එකේදී මුලින්ම vanish වෙන්නේ. ඒ කියන්නේ අතුරුදහන් වෙලා යන factor එක තමයි factor
7. ඒකට හේතුව තමයි ඒ ෆැක්ටර් එකේ half life එක very short. ඒ නිසා මුලින්ම disappear වෙන්නේ මෙන්න මේ factor 7 කියන ෆැක්ටර් එක තමයි coagulation defect එකේ මුලින්ම disappear වෙන්නේ. දැන් අපි ඊළඟ කොටසට කතා කරන්න තියෙන්නේ folic acid is required for DNA synthesis. ඒක තමයි true the false කියලා අහන්නේ. මේ ප්‍රශ්නෙට උත්තරේ කතා කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ theory part එක පොඩ්ඩක් බලලෙමු. මේකෙදි මම කතා කරනවා vitamin B complex එකේ තියෙන vitamins ටික මොනවාද කියලා. අපි බලමු vitamin B complex එකේ. ඒ කියන්නේ vitamin B complex එකේ තියෙන vitamins ටික මොනවාද කියලා. vitamin B1, B2, B3, B5, B6, B7, 9, 12. ආදී වශයෙන් vitamin B complex එක සමන්විත වෙලා තියෙන්නේ මෙන්න මේ කියන විටමින වර්ග වලින්. එතකොට මෙන්න මේ vitamin B1 වලට අපි කියනවා තව නමක් thiamine කියලා. ඒ වගේම B2 වලට කියන riboflavin, B3 niacin, B5 pantothenic acid, B6 pyridoxine, B7 biotin. මේ biotin තමයි ඔයගොල්ලෝ අර වැඩිපුරම tablets එකෙන් විකුණන්නේ කොණ්ඩේට හොඳයි biotin කියලා. මෙන්න මේ කතා කරන්නේ vitamin B7 ගැන. ඒක බයෝටින් කියලා දැනගෙන හිටියම ගොඩක් අය දැනගෙන ඉන්නේ නැහැ මේක විටමින් B වල එක සංරචකයක් කියලා. එතකොට B9, folate, B12, cobalamin මේකට සමහරු cyanocobalamin කියලා කියනවා. එහෙම නැත්නම් hydroxycobalamin කියලා කියනවා. මේක පොදුවේ හඳුන්වන්නේ cobalamin කියලා. දැන් එතකොට ඔයගොල්ලන්ට ඒ ටික පැහැදිලි. අපි එතකොට මේක වෙන වෙනම බලමු මේවල කෘත්‍යයන් මොනවාද කියලා. මේවල functions මොනවාද කියලා. මෙන්න මේ විටමින් B1 තමයි මෙන්න මේ thiamine තමයි nutrition energy එකට metabolism කරන්නේ. ඒ කියන්නේ metabolism එකට වැදගත් වෙනවා nutrition. අපි ගන්න nutrition energy එක බවට metabolism කරන්න මෙන්න මේ කතා කරන thiamine කියන B1 කියන විටමිනය වැදගත් වෙනවා. කොට මෙන්න මේ විටමින් B2 මෙන්න මේ riboflavin කියන එක වැදගත් වෙනවා food එක energy බවට metabolism. ඒ කියන්නේ food එක energy බවට පත් කරන්න ඊට අමතරව මෙයාගේ වැදගත් කාර්යයක් තියෙනවා. තව antioxidant එකක් විදිහටත් මෙයා ක්‍රියාත්මක වෙනවා. antioxidant එකක් විදිහට සහ මෙයා food එක energy බවට පත් කරන්නේ මෙන්න මේ විටමින් B2 උපකාර වෙනවා. ඒ වගේම මෙන්න මේ විටමින් B3 කියන niacin කෙනෙක් කෙනා cellular signaling වලට වැදගත් වෙනවා. ඊට අමතරව මෙටබොලිසම් එකට වැදගත් වෙනවා. ඊට අමතරව මෙයා වැදගත් වෙනවා DNA ප්‍රොඩක්ෂන් එකට සහ DNA repair එකට මෙන්න මේ niacin කියන කෙනා වැදගත් වෙනවා. වගේම මෙන්න මේ vitamin B5 එහෙම නැත්නම් pantothenic acid කියන කෙනා අනිත් අයගේ විදිහටම තමයි food එක energy බවට පත් කරන මෙටබොලිසම් එකට වැදගත් වෙනවා. ඊට අමතරව මෙයා වැදගත් වෙනවා හෝමෝන සහ කොලෙස්ටරෝල් ප්‍රොඩක්ෂන් එකට මෙයා වැදගත් වෙනවා. හෝමෝන සහ කොලෙස්ටරෝල් ප්‍රොඩක්ෂන් එකට මෙන්න මේ pantothenic acid කියන එක්කෙනා vitamin B5 කියන එක්කෙනා වැදගත් වෙනවා. මේ කතා කරන vitamin B6 මේ pyridoxine කියන එක්කෙනා වැදගත් වෙනවා RBC production red blood cells production එකට වැදගත් වෙනවා. ඒ වගේම neurotransmitter creation එකට වැදගත් වෙනවා. neurotransmitter creation එකට වැදගත් වෙනවා. ඊට අමතරව amino acid metabolism එකටත් වැදගත් වෙනවා මෙන්න මේ pyridoxine කියන එක්කෙනා. මතක කලින් කතා කරා TB drugs වර්ග. එතකොට TB drugs වල අපි ඉස්සෙල්ලා ප්‍රශ්නයකදී කතා කරා TB drugs මොනවාද first line TB drugs විදිහට isoniazid, rifampicin, එහෙම නැත්නම් rifampicin, ethambutol, pyrazinamide. එහෙම නැත්නම් pyrazinamide කියලා සමහරු කියනවා. pyrazinamide කියන ඖෂධ වර්ග හතර මම කලින් කතා කිව්වා streptomycin කියන එක නේද මේ වෙනකොට first line එකට ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙන්න මේ කතා කරන drugs අතරින් isoniazids කියන drug එක ගන්නකොට මෙන්න මේ විටමින් B6 කියන එක්කෙනා ඇඟෙන් ඉවත් වෙනවා. මොනවාද? ඇඟෙන් ඉවත් වෙනවා. ඒ කියන්නේ එයා ඇඟේ තියෙන සාන්ද්‍රණය අඩු වෙනවා. ඒ කියන්නේ pyridoxine isoniazid ගන්න patient කෙනෙක්ගේ pyridoxine urine හරහා මොකද වෙන්නේ? පිට වෙලා යනවා. එතකොට මොකද වෙන්නේ? එයාගේ B6 ඌනතාවයකට ලක් වෙනවා. B6 deficiency එකට. pyridoxine ඇඟේ අඩු වුණාම මොකද වෙන්නේ? peripheral neuropathy කියන රෝගී තත්වයට ගොදුරු වෙනවා. ඒ නිසා isoniazid ගන්න patient කෙනෙක් එහෙම නැත්නම් TB drugs ගන්න patient කෙනෙක්ට අනිවාර්යයෙන්ම ඒ combination එකක් එක්ක යන drug එකක් තමයි මොනවාද? pyridoxine. pyridoxine යනවා. ඇයි TB ගන්න patient කෙනෙක් pyridoxine ගන්නේ? ඇයි කියලා අහුවොත් දැන් පැහැදිලි කරන්න පුළුවන්. isoniazid ගන්නකොට vitamin B6 කියන එහෙම නැත්නම් pyridoxine කියන කෙනා
යූරින් එක එලිමිනේට් වෙනවා බොඩි එකෙන්. එතකොට බොඩි එකේ අපේ විටමින් B6 ඩෙෆිෂියන්සි එකක් ඇති වෙනවා. විටමින් B6 ඩෙෆිෂියන්සි ඇති වුණාම මොකද වෙන්නේ? අපේ පෙරිෆෙරල් නියුරෝපති කියන රෝගී තත්ත්වයටත් වෙනවා. ඒ තත්ත්වයන් වළක්වාලීම ඒ කම්ප්ලිකේෂන් ඒ සංකූලතා නවත්තන්න තමයි අපි පිරිඩොක්සින් කියන ඖෂධය මේ TB ඩ්‍රග්ස් එක්ක ලබා දෙන. ඒ කියන්නේ අයිසොනයිසයිඩ් වල සයිඩ් ඉෆෙක්ට් එකක් වළක්වීම සඳහා. අපි කතා කරපු මේ විටමින් B7 බයෝටින් කියන එක නා කාබෝහයිඩ්‍රේට් සහ ෆැට් මෙටබොලිසම් එකට වැදගත් වෙනවා. කාබෝහයිඩ්‍රේට් සහ ෆැට් මෙටබොලිසම් එකට වැදගත් වෙනවා. ඊට අමතරව ජීන් එක්ස්ප්‍රෙෂන් රෙගියුලේට් කරන්නේ මෙන්න මේ කතා කරන බයෝටින් එහෙම නැත්නම් විටමින් B7 ජීන් එක්ස්ප්‍රෙෂන් රෙගියුලේට් කරන්නත් වැදගත් වෙනවා. කාබෝහයිඩ්‍රේට් සහ ෆැට් මෙටබොලිසම් එකටත් වැදගත් වෙනවා මෙන්න මේ විටමින් B7 කියන බයෝටින් කියන විටමිනේ. මෙන්න මේ විටමින් B9 එහෙම නැත්නම් ෆෝලේට් කියන එක නා වැදගත් වෙනවා අපිට. මෙන්න මේ විටමින් B9 එහෙම නැත්නම් ෆෝලේට් කියන එක නා සෙල් ග්‍රෝ එකට වැදගත් වෙනවා. සෙල් ග්‍රෝත් එකට වැදගත් වෙනවා. ඊට අමතරව සෙල් ඩිවිෂන් එක ප්‍රොපර්ලි කරගෙන යන්න මෙන්න මේ විටමින් B9 එහෙම නැත්නම් ෆෝලේට් කියන එක නා වැදගත් වෙනවා. ඊට අමතරව ඇමයිනෝ ඇසිඩ් මෙටබොලිසම් කරන්නත් වැදගත් වෙනවා. ඊට අමතරව රෙඩ් බ්ලඩ් සෙල්ස් සහ වයිට් බ්ලඩ් සෙල්ස් ෆෝමේෂන් එකටත් වැදගත් වෙනවා. ඒ කියන්නේ මෙයාගේ කෘත්‍යයන් ෆන්ක්ෂන්ස් අතර බැලුවොත් අපිට ඇමයිනෝ ඇසිඩ් මෙටබොලිසම් එකට වැදගත් වෙනවා, සෙල් ග්‍රෝ එකට වැදගත් වෙනවා. එතකොට සෙල් ඩිවිෂන් එක ප්‍රොපර්ලි කරගෙන යන්න වැදගත් වෙනවා. ඊට අමතරව රෙඩ් බ්ලඩ් සෙල්ස් සහ WBC එහෙම නැත්නම් වයිට් බ්ලඩ් සෙල්ස් ෆෝමේෂන් එකටත් වැදගත් වෙනවා. මතක තියාගන්න මෙන්න මේ ෆෝලේට් එහෙම නැත්නම් විටමින් B9 කියන එක නා අපි කෘත්‍රිමව සංශ්ලේෂණය කරලා ගන්නවා. අපි ඒකට තමයි කියන්නේ ෆෝලික් ඇසිඩ් කියලා. ෆෝලික් ඇසිඩ්. එහෙනම් පැහැදිලි ෆෝලික් ඇසිඩ් කියලා මෙච්චර කල් අපි බොන්නේ මොනවාද? විටමින් B9 කියන ෆෝලේට් එක. ඒ කියන්නේ ෆෝලේට් කෘත්‍රිමව සංශ්ලේෂණය කරනවට අපි කියනවා සංශ්ලේෂණය කරලා ගන්නවට අපි කියනවා සින්තසිස් කරලා ගන්නවට අපි ඒකට කියනවා ෆෝලික් ඇසිඩ් කියලා. මේ විටමින් B12 කියන එක නා B12 කියන එක නා වැදගත් වෙනවා නියුරෝලොජිකල් ෆන්ක්ෂන්ස් වලට. නියුරෝලොජිකල් ෆන්ක්ෂන්ස් වලට වැදගත් වෙනවා. ඊට අමතරව මෙයා වැදගත් වෙනවා DNA ෆෝමේෂන් වලටත් වැදගත් වෙනවා. ඊට අමතරව මෙයා වැදගත් වෙනවා RBC ඩෙවලොප්මන්ට් එකට. රෙඩ් බ්ලඩ් සෙල්ස් ඩෙවලොප්මන්ට් එකට මෙන්න මේ කතා කරන කොබලමින් කෙනෙක් කෙනා වැදගත් වෙනවා. එහෙම නැත්නම් විටමින් B12 වැදගත් වෙනවා. මෙයා නියුරොලොජිකල් ෆන්ක්ෂන්ස් වලට ඉතා ගොඩාක් මෙහෙයක් ඉටු කරන කෙනෙක් තමයි මෙන්න මේ විටමින් B12. අපිට වැඩිපුරම භාවිතා වන විටමින් B කම්ප්ලෙක්ස් එකේ වැඩිපුරම භාවිතා වන වැඩිපුරම හම්බ වෙන දෙන්නේ තමයි මෙන්න මේ දෙන්න. ඒ කියන්නේ B9 ෆෝලේට් එහෙම නැත්නම් ෆෝලික් ඇසිඩ් සහ B12 එහෙම නැත්නම් කොබලමින් කියන දේ එක්කෙනා. මෙන්න මේ දෙන්නගේ ඉන්ඩිකේෂන්ස් අපි පොඩ්ඩක් කතා කරමු. මොනවාද කියලා ඉන්ඩිකේෂන්ස් ටික. මේ දෙන්න වැදගත් වෙනවා DNA සහ other generic materials. other genetic materials develop කරන්න formation කරන්න වැදගත් වෙනවා මෙන්න මේ දෙන්න විටමින් B9 සහ විටමින් B12 DNA සහ other genetic materials. ඒ වගේම මේ දෙන්න neural tube එක හදන්නත් වැදගත් වෙනවා. එතකොට ඒ වගේම මේ දෙන්න ඇනීමියා කියන රෝගී තත්ත්වවලදී ඒ රෝගී තත්ත්වයන් අඩු කරන්න ලබා දෙනවා. ඒ කියන්නේ මෙගලෝබ්ලාස්ටික් ඇනීමියා එහෙම නැත්නම් මැක්‍රොසයිටික් ඇනීමියා වගේ අන්නේ ඇනීමියා වලත් විශේෂිත තත්ත්ව දෙකක් තියෙනවා. මෙගලෝබ්ලාස්ටික් ඇනීමියා එහෙම නැත්නම් මැක්‍රොසයිටික් ඇනීමියා කියන රෝගී තත්ත්වවලත් ඒ වල ට්‍රීට්මන්ට් වලට විදිහට මෙන්න මේ විටමින් B9 සහ විටමින් B12 කියන කම්බිනේෂන් එක ලබා දෙනවා. දැන් අපි අර ප්‍රශ්නෙට උත්තරේ folic acid is required for DNA synthesis කියන එකට උත්තරේ පැහැදිලි. DNA සහ other genetic materials හදන්න මෙන්න මේ විටමින් B9 සහ විටමින් B12 වැදගත් වෙනවා කියලා මම මෙතනදී කතා කරා. එහෙනම් පැහැදිලි folic acid කියන්නේ විටමින් B9. එහෙනම් DNA synthesis එකට විටමින් B9 අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් folic acid අවශ්‍ය වෙනවා. ඒ නිසා ඒ උත්තරේ true කියලා. අපේ ඊළඟ ප්‍රශ්නේදී අහනවා hypersensitivity is a known side effect of intramuscular hydroxycobalamin කියලා. එතකොට hydroxycobalamin කියලා කියන්නේ එහෙම නැත්නම් cyanocobalamin කියලා කියන්නේ එහෙම නැත්නම් cobalamin කියන්නේ විටමින් B12 කියලා අපි දැන් ඉගෙන ගත්තා. එතකොට විටමින් B12 IM injection එක hypersensitivity වලට හේතු වෙනවද කියලා තමයි මේ අහන්නේ. ඒ කියන්නේ විටමින් B12 IM injection එකේ side effect එකක් විදිහට hypersensitivity එන්න පුළුවන්ද කියලා මේ අහන්නේ. එතකොට මේක hydroxycobalamin වලට විතරක් නෙවෙයි hydroxycobalamin වල IM injection වලට විතරක් නෙවෙයි
ඕනම හයිපර් සෙන්සිටිවිටි කියලා කියන්නේ හයිපර් සෙන්සිටිවිටි කියලා කියන්නේ අධිසංවේදීතාවය කියලා. එතකොට ඕනම ඩ්‍රග් එකකට සයිඩ් ඉෆෙක්ට් එකක් විදිහට හයිපර් සෙන්සිටිවිටි රියැක්ෂන් ඇති වෙන්න පුළුවන්. අධිසංවේදීතාව ඇති වෙන්න පුළුවන්. ඉතින් එතකොට කෙලින්ම උත්තරේ ගන්න පුළුවන් මේක true කියලා. එතකොට අපි පොඩ්ඩක් විටමින් B12 ගැන තව ටිකක් බැලුවොත් මේ විටමින් B12 දැන් මේකේ කතා වුණා IM ඉන්ජෙක්ෂන් එකක් කියලා. එතකොට මේක අපි බැලුවොත් මේකේ ඉනිෂියල් ඩෝසේජ් එක දෙන්නේ 1000 මයික්‍රෝග්‍රෑම් දෙනවා IMO deep subcutaneous. නැත්නම් subcut. deep subcut දෙනවා 1000 මයික්‍රෝග්‍රෑම් ඉනිෂියල් ඩෝස් එක. ඊට පස්සේ මේක 100 මයික්‍රෝග්‍රෑම් EOD. ඒ කියන්නේ every other day. ඒ කියන්නේ දවසක් යන දවසක් වගේ දවස් 7ක් දෙනවා. ඊට පස්සේ මේ විටමින් B12 100 microgram every 3 to 4 days දෙනවා 2 to 3 week. every 3 to 4 days දෙනවා 2 to 3 week. එහෙම තමයි මේ විටමින් B12 කොබලමින් එහෙම නැත්නම් හයිඩ්‍රොක්සි කොබලමින් ඉන්ජෙක්ෂන් එක අපේ usual dosage එක වෙන්නේ.